ඔයා ෆෝන් එක බලලා ඉවරයිද? අපි කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? සාමාන්‍යයෙන් තව කෙනෙක් එක්ක කතා බහ කරද්දී ඔයා උයලා ඉවරයිද? ඔයා කාලා ඉවරයිද? ඔයා නටලා ඉවරයිද? මෙන්න මේ වගේ ප්‍රශ්න අපිට අහන්න සිද්ධ වෙනවා. මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසියට හරවන්නේ කොහොමද කියන එක ගැන අද මේ වීඩියෝ එකකින් අපි ඉගෙන ගමු. දැන් මේ වගේ වාක්‍යයක් නිර්මාණය කරද්දී අපි have finished කියන යෙදුම තමයි භාවිතා කරන්නේ. ඒ වගේම මතක තියාගන්න ඕනේ මේ වාක්‍යවල ක්‍රියාපදයට අපි ing ෆෝම් එක එකතු කරනවා. දැන් මම මෙහෙම කිව්ව ගමන් ඔයාලගේ හිතට ප්‍රශ්නයක් මතුවේයි. have has කියන ඒවා අපි භාවිතා කරන්නේ present perfect එක්කනේ. ඉතින් present perfect වාක්‍ය රටාව එක්ක අපි භාවිතා කරන ක්‍රියාපදය past participle නේ යොදාගන්නේ. ing ෆෝම් එක යොදාගන්නේ නැහැනේ කියලා. ඒක නිවැරදි. හැබැයි කීයටවත් present perfect වාක්‍ය රටාවත් එක්ක මේක පටල ගන්න එපා. ඔයාලට ඒ වාක්‍යය ගැන අවබෝධයක් නැත්නම් මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඒ වාක්‍ය රටාව ගැන ඔයාලට අවබෝධයක් ලබා ගන්න පුළුවන් ඒ ආශ්‍රිත වීඩියෝ එක බලලා. මෙතනදී අපි have finished කියන එක තනි යෙදුමක් විදියට තමයි භාවිතා කරන්නේ. ඒ වගේම මතක තියාගන්න I, we, you, they එක්ක අපි have finished කියලා භාවිතා කරාට he, she, it එක්ක අපි has finished කියලා තමයි භාවිතා කරන්නේ. අපි මේක උදාහරණ වාක්‍යයත් එක්ක පොඩ්ඩක් කතා කරමු. මගේ පළවෙනි වාක්‍යය තමයි she has finished eating. ඒකේ තේරුම තමයි එයා කාලා ඉවර වෙලා ඉන්නේ. දැන් මෙතනදී ඇයි මම has එක භාවිතා කරේ? he, she, it එක්ක අපි භාවිතා කරන්නේ has finished කියලා කියන්නේ කරලා තියෙනවා. she has finished. එයා මොකද්ද කරලා තියෙන්නේ? eating කන එක. දැන් ඔයාලට හිතේ මේක present perfect වලින් මෙන්න මෙහෙම කියන්න පුළුවන් කියලා. she has eaten. ඔහොම කියන්න පුළුවන් present perfect වලින්. හැබැයි ඒක වෙනම අර්ථයක්. ඒ කියන්නේ she has eaten කියලා අපි කිව්වොත් එයා කාලා තියෙනවා කියන අර්ථය තමයි ඉස්මතු වෙන්නේ. එයා ජීවිතේ කවදා හරි දවසක ඒ එක්ස්පීරියන්ස් එක අරගෙන තියෙනවා කියන අර්ථය තමයි ඉස්මතු වෙන්නේ. හැබැයි මෙතනදී she has finished eating කියලා කිව්වහම එයා කාලා ඉවරයි, එයා කාලා ඉවර වෙලා තියෙනවා කියන අර්ථය තමයි ඉස්මතු වෙන්නේ. මේ මොහොතේදී එයා ඒ ක්‍රියාව සිද්ධ කරලා ඉවරයි කියන අර්ථය තමයි ඉස්මතු වෙන්නේ. ඉතින් මේ පැහැදිලි වෙනස අපි මුලින් අඳුන ගන්න ඕනේ. දැන් අපි එයා කාලා ඉවර වෙලා තියෙනවා කියන එක කියන්න දන්නවා. එයා කාලා ඉවරයිද කියලා අහන්නේ කොහොමද? අපිට කරන්න තියෙන්නේ මේ has එක ඉස්සරහට ගන්න එක වාක්‍යයේ. has she finished eating? එයා කාලා ඉවරයිද? has she finished eating? බලන්න මේ අවස්ථා දෙකේම eat කියන වචනයට මම ing ෆෝම් එක එකතු කරලා eating කියලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඊළඟටත් මේ වගේම අවස්ථාවක් මම ගන්නවා. you have finished watching it. ඔයා ඒක බලලා ඉවර වෙලා තියෙන්නේ. you have finished. ඇයි මෙතනදී have භාවිතා කරේ? I, we, you, they එක්ක have finished තමයි භාවිතා කරන්නේ. watch කියන එකට ing ෆෝම් එක එකතු කරනවා. watching it. ඔයා ඒක බලලා ඉවර වෙලා තියෙන්නේ. දැන් මට මේකෙන් ප්‍රශ්නයක් අහන්න ඕනේ. ඔයා ඒක බලලා ඉවර කරලාද තියෙන්නේ? have කියන එක ඉස්සරහට ගන්න තමයි තියෙන්නේ. Have you finished watching it? ඔන්න දැන් මම මෙතන වාක්‍ය ගොඩක් නිර්මාණය කරලා තියෙනවා. ඔයාලට මම තව ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්. ඔයා කාගෙන් හරි මොනවා හරි කරලා ඉවරයිද කියලා අහනවා නම් have you finished කියන යෙදුම කෙලින්ම වාක්‍යය ලියන්න. බලන්න මගේ පළවෙනි උදාහරණය. Have you finished writing? ඔයා ලියලා ඉවරයිද? එහෙම නැත්නම් ඔයා ලියලා ඉවර වෙලාද තියෙන්නේ? Have they finished explaining? ඒගොල්ලෝ පැහැදිලි කරලා ඉවරයිද? එහෙම නැත්නම් ඒගොල්ලෝ පැහැදිලි කරලා ඉවර වෙලාද තියෙන්නේ? Have you finished eating? ඔයා කාලා ඉවරයිද? එහෙම නැත්නම් ඔයා කාලා ඉවර වෙලාද තියෙන්නේ? Have you finished talking with her? ඔයා එයත් එක්ක කතා කරලා ඉවරයිද? Has she finished searching? ඇය පරීක්ෂා කරලා ඉවරයිද?
දැන් බලන්න මේ හැම අවස්ථාවකම අපි ප්‍රශ්නයක් අහන නිසා have you finished, have they finished, has she finished මෙන්න මේවා වාක්‍යයේ ඉස්සරහා ලියලා තියෙනවා. ඊට පස්සේ අපි කතා කරන ක්‍රියාවට ing ෆෝම් එක එකතු කරලා writing, explaining, eating, talking, searching කියලා ලියලා තියෙනවා. එදිනදා ජීවිතයට අවශ්‍යම වන ඉංග්‍රීසි ක්‍රියාපද 500ක් පැය 3මාරක් වගේ කාලයක් භාවිතා කරගෙන උදාහරණ වාක්‍යත් එක්කම කියලා දෙන DVD එකක්. DVD එක රුපියල් 1500යි. ඔබට මේට අදාළ පාඩම් ඩවුන්ලෝඩ් කර ගැනීමට අවශ්‍ය නම් රුපියල් 1100යි. දැන් අපි ප්‍රශ්න අහන හැටි කතා කරානේ. දැන් අපි බලමු මොනවා හරි කරලා ඉවරයිද කියලා කෙලින්ම අහන හැටි. I know you have finished baking my cake. මම දන්නවා ඔයා මගේ කේක් එක බේක් කරලා ඉවර වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් මම දන්නවා ඔයා මගේ කේක් එක බේක් කරලා ඉවරයි. I know කියලා කියන්නේ මම දන්නවා. You have finished ඔයා කරලා ඉවරයි. Baking බේක් කිරීම my cake මගේ කේක් එක. Maybe she has finished building her house. සමහර විට ඇය ඇයගේ ගෙදර හදලා ඉවරයි. Maybe කියලා කියන්නේ සමහර විට. She has finished ඇය ඉවර කරලා තියෙනවා. මොකක්ද? building නිර්මාණය කිරීම. her house ඇගේ ගෙදර. He has finished learning English. ඔහු ඉංග්‍රීසි ඉගෙන ගැනීම ඉවර කරලා තියෙන්නේ. He has finished ඔහු ඉවර කරලා තියෙනවා. learning ඉගෙන ගැනීම. English ඉංග්‍රීසි. දැන් මේ හැම අවස්ථාවකම අපි යමක් කරලා ඉවරයි කියන නිසා have finished, has finished කියන ඒවා වාක්‍යයේ මැද ලියලා තියෙනවා. ඒ වගේම ක්‍රියාපදයට ing ෆෝම් එක එකතු කරලා baking, building, learning කියලා ලියලා තියෙනවා. ඔයාගේ පුංචි දරු පැටියත් ස්පෝකන් ඉංග්‍රීසි වලට හුරු කරවන්න කැමතිද? දරුවා පුංචි කාලේ ඉඳලා මේ ඉංග්‍රීසි වලින් කතා කරනවා බලන්න කැමතිද? එහෙනම් අපේ Viral Beam Kids කියන YouTube channel එකත් එක්ක එකතු වෙන්න.